විදුලි මෝටර් රථ අලෙවිය ඉහළ යාම. විදුලි මෝටර් රථ යනු ප්‍රචාලනය සඳහා විදුලි මෝටර සහ බැටරි භාවිතා කරන පිටාර විමෝචනයක් විමෝචනය නොකරන සහ සමස්තයක් ලෙස අඩු විමෝචනයක් ඇති කරන මෝටර් රථ වේ. 2020 වන විට අඩු ඉන්ධන සහ නඩත්තු වියදම් හේතුවෙන් විදුලි මෝටර් රථ හිමිකාරීත්වයේ සම්පූර්ණ පිරිවැය සමාන ICE මෝටර් රථවලට වඩා ලාභදායී වේ. විදුලි මෝටර් රථ ප්‍රචාලනය සඳහා විදුලි මෝටර සහ බැටරි භාවිතා කරයි. පිටාර විමෝචනය නොකරයි සහ සමස්තයක් වශයෙන් අඩු විමෝචනයක් නිපදවයි. අඩු ඉන්ධන සහ නඩත්තු වියදම් හේතුවෙන් ICE මෝටර් රථවලට සාපේක්ෂව ඔවුන්ට හිමිකාරීත්ව පිරිවැය අඩුය. නිවාස සහ පොදු ස්ථානවල ස්ථාපනය කර ඇති අය ඇතුළුව විවිධ ආරෝපණ ස්ථානවලදී ආරෝපණය කිරීම සිදු කළ හැකිය. ගෝලීය නව මෝටර් රථ වෙළඳපොලෙන් 9%ක් නියෝජනය කරමින් 2021 දී ප්ලග්-ඉන් ඉලෙක්ට්‍රික් මෝටර් රථ මිලියන 6.6ක් ලොව පුරා අලෙවි විය. ටෙස්ලා මොඩල් 3 2020 මුල් භාගයේදී ලොව වැඩියෙන්ම අලෙවි වන විදුලි මෝටර් රථය බවට පත් වූ අතර එතැන් සිට ගෝලීය විකුණුම් මිලියන 1 ඉක්මවා ඇත. බොහෝ රටවල් වායු දූෂණය අවම කිරීම සහ දේශගුණික විපර්යාස සීමා කිරීම සඳහා ප්ලග්-ඉන් විදුලි වාහන සඳහා දිරිගැන්වීම් ස්ථාපිත කර ඇත. විද්‍යුත් මෝටර් රථ ස්වයංක්‍රීය රිය පැදවීම සම්බන්ධිත වාහන සහ හවුල් සංචලනය සමගින් ACEs මොබිලිටි නමින් හැඳින්වෙන අනාගත සංචලතා දැක්මෙහි කොටසකි. එක්සත් ජනපදයේ සහ යුරෝපීය සංගමයේ 2020 වන විට අඩු ඉන්ධන සහ නඩත්තු වියදම් හේතුවෙන් මෑත කාලීන විදුලි වාහනවල හිමිකාරීත්වයේ සම්පූර්ණ පිරිවැය සමාන ICE මෝටර් රථවලට වඩා ලාභදායී වේ.